මොකටද දුන්නේ? ආ මේක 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 මං දැන්ම තියන්නේ. ආ මේ දෙකට මේ 1 2 3. මතක තියාගන්න. ඒ ටික දැම්මයි. නෑ. ඊළඟට. පුතා මොකටද තිබ්බේ? ඉවරයි. ඒක මගේ තියාගෙන තුන්වෙනි එක හොඳයි. ඊළඟට ඊළඟට. අක්කගේ එක ගොඩයිනේ. නෑ. ආ තව දෙකයි. හරි අදටම කරලා. තව දෙක ගොඩයි. ආ අර දෙක ඔට්ටු කරලා. ආ 60ක් දෙනවා. එහෙනම් පෙළ පළවෙනි එක කාගේ? ටක් ගාලා තව දෙකයි තව දෙකයි. කරා. ඒකේ ආ අයි 21යි. කාගේද? මේක නෑ. මේකේ 23ක් තියෙනවා. මේක පරාදයි ඒ 21. කාගේ 23? මේක ඒකේ 15යි හොඳේ. මේක පුතා එක. තුන් වෙනි එක නේ. ඒක 18යි. ඒක මගේ. මේක ඒක පරාදයි. මේක ඒකේ 22යි. මේක 23ක් තියෙනවා. මේක ඒක පරාදයි..